අයිබෝන් ක්ලිප් ලිකන්න තියෙන අදත් යාළුවෝ හැමෝම LKT එක ඔෆිෂියල් මගේ YouTube channel එකේ යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරනවා ස්ටේටස් වීඩියෝ වලට දාන ලෝගෝ එකක් ඔයාගේ ෆෝන් එකෙන් ඉක්මනින් හදාගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා මේක මුලින්ම Play Store application එක open කරගන්න. Play Store application එක මේ විදිහට open කරගෙන ඔයාලා search bar එකේ search කරගන්න ඕන. මෙන්න මේ විදිහට ඔයාලා search කරනවා Pixel Lab කියලා. ඉතින් මම මෙතන උඩින් Pixel Lab කියලා search කරගන්නවා. Pixel Lab කියලා search කරගත්තාම මෙන්න මේ වගේ ඔයාලට මුලින්ම app එක බලා ගන්න පුළුවන්. ඔයාලා මේක install කරගන්න ඕන. ඊට පස්සේ open කරගන්න. open කරාට පස්සේ ඔයාලගේ යම් කිසි ප්‍රශ්නයක් ආන ඔයාලා එතනදී cancel කියන එක දෙන්න. ඉතින් මම මෙතනදී cancel දුන්නා. දුන්නාට පස්සේ මෙන්න මේ වගේ new text කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා කරගන්න ඕනේ මෙන්න මේ යට තියෙනවා මෙන්න මේ විදිහේ A අකුරක්. මෙන්න මෙතන A අකුරක් තියෙනවා. ඔයාලා යන්නේ A අකුර දීලා edit වලට යන්න. edit වලට ගිහිල්ලා ඔයාලා මේක කපලා ඔයාලා දෙන්න ඕන නම. ඒ කියන්නේ මම මෙන්න මෙතන base කියලා තමයි දෙන්න යන්නේ. මෙන්න මේ විදිහට base කියලා දෙන්නේ. එතකොට B අකුර විතර capital type කරගත්තා. ඒ විදිහට ඔයාලා මුල් අකුරේ capital type කරලා මෙතන OK කියන එක දෙන්න. දැන් ඔයාලා මෙන්න මේ විදිහේ දකුණට යන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් වෙන font කියලා එකක්. අන්න ඒක දෙන්න. දීලා my font වලට යන්න. ඊට පස්සේ මම මෙන්න මේ දෙවෙනි තියෙන font එකේ download කරන link එක description එකේ දාලා තියෙනවා. ඒක click කරලා OK කරගන්න. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහේ ලොකු කරගන්න. මෙන්න මේ විදිහේ ලොක් කරගත්තට පස්සේ ඔයාලන්න ඕන color කියන එකට. color කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් පල්ලෙහාට යන්න. එතන බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලා selection කියලා එකක්. එතනදී මෙන්න මෙතන B අකුර විතරක් කොහොම select කරලා රතු පාට එක දෙන්න. ඉතින් මේ විදිහට රතු පාට දුන්නාට පස්සේ රතු පාට color එක එනවා. ඉතින් ඔයාලා මෙතන රතු පාට එක තෝරගන්න නැත්නම් මෙන්න මෙතන තියෙන plus mark එක දීලා මෙන්න මෙතනින් ඔයාලා color එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ හරි ලකුණ දෙන්න. දැන් ඔයාලා මෙන්න මේ වගේ වම් පැත්තට ආවට පස්සේ relative position කියලා එකක් බලන්න. අන්න ඒක දීලා මෙන්න මේ ඇද තියෙන icon එක මෙන්න මේ icon එක click කරන්න. click කරලා හරි ලකුණ දෙන්න. දැන් මෙන්න මෙතන තියෙන lay icon එක දකුණු පැත්තේ උඩ අන්න ඒක දීලා මෙතන තියෙන lock icon එක click කරලා මේක lock කරගන්න. දැන් මේක එහාට මෙහාට යන්නේ නැහැ. දැන් ඔයාලා කරගන්න ඕන text කියන එකට යන්න. ඒ කියන්නේ මෙන්න මේ A අකුර click කරලා text කියන එකට යන්න. ගිහලා edit ගිහිල්ලා ඔයාලා යටින් දෙන්න ඕන කැමති නමක් දාගන්න. මෙන්න මෙතන මම දාගන්න මගේ music channel එකේ නම. මේ විදිහට මම දාගන්න. ඒක සම්පූර්ණ කැපිටල්ම දාන්න. ඔයාලා කැමති සිම්පල් වලින් දාන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ OK කරගන්න. OK කරගත්තට පස්සේ ඔයාලා ආයෙත් යන ෆොන්ට් වලට. ඉතින් මෙතනදී ඔයාලා කැමති ෆොන්ට් එකක් දෙන්න. මම මේකේ දීලා තියෙන ෆොන්ට් එකක්ම දෙනවා. ඉතින් මම මෙතනින් පල්ලෙහාට යනවා. එතකොට මෙන්න මේ ෆොන්ට් එක මම දානවා. දාලා OK කරගන්නවා. OK කරගත්තට පස්සේ මෙන්න මේ වගේ යටට ගෙනල්ලා මම මේක චූටි කරගන්නවා. මෙන්න මෙතනින් ඔයාලට චූටි කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හරියට අරගෙන මෙන්න මෙතනින් තියලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි පොසිෂන් කියලා එකක්. මෙන්න මෙතන මෙන්න මේක දෙන්න. දීලා මේක එකට මේක අඩු කරා මේක ඔයාලට කැමති තැන් වල දැන් හදාගන්න. මෙන්න මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ හරි ලකුණ දෙන්න. දැන් ඔයාලා මේ විදිහට දකුණට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ස්පේසින් කියලා එකක්. මෙන්න මෙතන තියෙනවා. මම ඒක ඔය විදිහට ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන ස්පේසින් බිඳුවනේ තියෙන්නේ. අන්න ඒක වැඩි කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ගන්න. ඉතින් මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාලට ඒක ගන්න පුළුවන්. මේ විදිහට අරගත්තා ඊට පස්සේ හරි ලකුණ දෙන්න. දැන් ඔයාලා යන්න relative position වලට ගිහිල්ලා ඉස්සෙල්ලා ක්ලික් කරලා මේ මැදට ගන්න icon එකම නැවතත් දෙන්න. මෙන්න මේ විදිහට දෙවුනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ටිකක් පිටිපස්සට ආවා. අපි බලමු මේක මොකද්ද අවුල කියලා. edit වලට ගිහලා බලමු අපි වැඩි ස්පේස් එකක් තියනවාද කියලා. ඔව් වැඩි ස්පේස් එකක් තියෙනවා. ඒකෙන්ද අපි නැවත OK කරලා මෙන්න මෙහෙට ගිහලා relative position වලින් ඒක කරලා බලමු. දැන් හරියටම මැදට ආවා. දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ හතරවෙනි option එකට යන්න. ඉතින් ඔයාලට මේකට කැමති color එකක් දෙනවනේ ඒකත් දෙන්න. ඉතින් මේ හතරවෙනි option එකට ගිහලා transparent කියනට යන්න. transparent දුන්නාට පස්සේ මේකේ වැඩේ ඔක්කොම ඉවරයි. දැන් කරගන්න තියෙන්නේ දකුණු පැත්තේ වම් පැත්තේ උඩ. එතන තියෙන save by button එක දීලා save as image දෙන්න. දීලා මෙතන තියෙන default කියලා quality යටතේ අන්න ඒක දීලා මම මෙතන high කියලා දාන. ඔයාලට ඕන නම් very high වුණත් දාන්න පුළුවන්. ඊට පස්සේ save to gallery දෙන්න. මෙන්න මේ දේ save to gallery දුන්නාට පස්සේ ඒක ඔයාලා gallery එකට save වෙනවා. ඒ add එක play වෙනවා. ඉතින් ඔයාලා add එක close කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරලා එතන හැවත් තියෙන bell icon click කරලා all කියලා දෙන්න. අදට ගිහින් හැමෝටම සුබ දවසක්.